සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම මගේ channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්නේ රුලන් වලින් කේක් එකක්. මේකට බිත්තර ඕනෙත් නැහැ. බීටර් අවන් ඒවා මුකුත් ඕනේ නැහැ. මම ලිපේ තමයි හදාගන්නේ. ඉතින් අද නම් ඔයාලා මගේ වීඩියෝ එකක් මුලින්ම බලන්නේ. මාව subscribe කරන්න බෙල් බටන් එකත් ඔබලා තියාගන්න. මේ කේක් එක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. අපි බලමු එහෙනම් දැන් මේකට අවශ්‍ය මොනවද කියලා. දැන් මම මෙතන රුලන් 100ක් අරන් තියෙනවා. කිරිමින් ලීටර් 250යි, බේකින් පවුඩර් පොල් ග්‍රෑම් 100ක්, වැනිලා තෙහෙන්දක්, සුදු පොල් තෙල් මම අරන් තියෙනවා. ඊට පස්සේ මම වාදනයක් අරගෙන රුලන් ටික ඒකට දාගන්නවා. සීනි මේස හැඳි 3ක් තමයි මම දාගන්නේ මෙතනදී. සීනි වැඩිපුර දාන්නේ නැහැ. අපි කේක් එකට උඩින් සුගර් සිරප් එකක් දාන නිසා. ඔයාලට සුදු පොල් තෙල් ගන්නත් පුළුවන්, නැත්නම් පාට සුවඳ නැති මොන හරි තෙලක් ගන්න. මම මෙතන තෙල් මේස හැඳි දෙකක් දැම්මා. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. හොඳට මිශ්‍ර කරගන්න ඕන. දැන් මම පොල් ටිකක් මේකට එකතු කරගන්නවා. එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. දැන් කිරි ටිකක් අපි මේකටම එකතු කරනවා. දැන් හොඳින් මිශ්‍ර කරගන්නවා අපි. වැනිලා තෙහෙන්දත් එකතු කරගන්නවා. බේකින් පවුඩර් තෙහෙන්දි භාගයක් දානවා. දැන් මේ සියල්ල හොඳින් මිශ්‍ර කරගෙන විනාඩි 15ක් විතර අපි මේ මිශ්‍රණය වහලා තියන්න ඕන. රුලන් හොඳට කිරි ටික රුලන් වලට උරා ගන්නකම්. කේක් ට්‍රේ එක ලෑස්ති කරගන්න තෙල් හෝ බටර් ටිකක් දාලා දැන් ට්‍රේ එකට මිශ්‍රණය දාගන්නවා. මම අද මේ කේක් එක හදන්නේ ලිපේ. ඒ වගේ පොට් එකක් ලිපේ තියලා දේසියක් අනිත් පැත්ත හරවලා මේ උඩින් කේක් එක තියලා අපි කේක් එක දැන් බේක් කරගන්න. දැන් මේ හදන්නේ සුගර් සිරප් එක හදාගන්න. සීනි කෝප්ප භාගයකට වතුර කෝප්ප භාගයක් දාලා ලිපේ තියලා මේක හදාගන්න. දැන් මම ඒක වීඩියෝ වෙලා නැහැ ලිපේ තියෙන එක. දැන් මේ හදලා ඉවර වෙලා දෙහි පෙත්තක් දාගෙන තියෙන්නේ. දැන් අපේ කේක් එකත් හරි.
සීනි සිරප් එක හොඳටම උක් වෙනකන් හදා ගන්න ඕනේ නැහැ. සීනි ටික දී වෙනකන් ලිපේ දී රත් කරගත්තාම ඇති. දැන් මම කේක් එකට උඩින් ගෑරුප් එකකින් පොඩි හිල් ටිකක් මේ විද ගන්නවා. චූටියට සිදුරු කර ගන්නවා. අපි සුගර් සිරප් එක එතකොට හොඳට කේක් එකට උරා ගන්නවා. දැන් මම සුගර් සිරප් එකේ කේක් එක හැමදැනටම දා ගන්නවා. මේ සුගර් සිරප් එක දාද්දි බය වෙන්න ඕනේ නැහැ. කේක් එකට මුකුත්ම වෙන්නේ නැහැ. හොඳින් සුගර් සිරප් එක දාගන්න. එතකොට තමයි මේ කේක් එක මෙලෙක්ව රසට තියෙන්නේ. දැන් අපේ කේක් එක හරි. අපි දැන් මේක පාගමු. වෙජිටේරියන් අයටත් මේ කේක් එක බය නැතුව ගන්න පුළුවන්. මොකද මේකට බිත්තර දාලා නැහැ. ඉතින් මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. ආයෙත් දවසක හමු වෙමු. සුබ දවසක්.